දාහත්වෙනි ගාන මේකෙදි අංශුදයන් ගමන් ගන්නා ආකාරය රූප වෙන්නනෝ මේක සුමුද කාලයක් වෙන්නේ ඇති ඊට ගොල දෙක ගැටි සංයුක්ත වේ නම් සංයුක්තී ප්‍රවේගී සොයන්න කියනවා. ඒතර මේ දෙන සංයුක්ත වුණාම අපි රූපයක් අඳිනවා කිලෝ පහක් තියෙනවා. සාමාන්‍ය මෙයා ගමන් ගන්නේ වැඩි ගම්මිතාව පැත්තට. එතකොට මෙතන දෙවරක් 10 20යි 3 20 60ක් තියෙනවා. එතකොට එහෙනම් වම් පැත්තට ගම්මිතාව වැඩි නිසා වම් පැත්තට යනවා කියලා ගත හැකියි. අන්න වේගේ වම් පැත්තට ස්කන්ධය කිලෝ 5යි. එහෙනම් අපි මේ ගැටුමේදී බාහිර බලය ඇති වෙන්නේ ඇති නිසා පෙර ගම්මිතාව සමාන කරනවා පසු ගම්මිතාවට වම් පැත්තට. වම් පැත්ත ධන කියලා ගන්නවා. මේ අංක එක කැල්ල අපි කරමින් ඉන්නේ. අංක එක කැල්ල අපි කරමින් ඉන්නේ. දැන් මොකද කරන්නේ? පෙර ගම්මිතාව ගත්තොත් අපි වම් පැත්තට තියෙන ගම්මිතාව 3ෙන් එන්නේ 3 ස්කන්ධය වැඩි කරන 20. 2 ස්කන්ධය වම් පැත්ත දකුණු පැත්තට තියෙන එන එක වෙන ගම්මිතාවක් වෙනවා. මොකෝ අපි වම් පැත්ත ධන කියලා ගත්තේ. 2 වැඩි කිරීම 10. පසු ගම්මිතාව ගත්තොත් මුළු සංයුත්තේ වම් පැත්තට යන්නේ. එහෙනම් 5 වාරයක් වී. ඒතර මෙතනින් 60යි 60න් 20ක් ගියාම 40යි 45න් බෙදුවම 8 වී වල අපි 8ක් වෙනවා. අන්න සංයුත්තේ 8ක ප්‍රවේගින් තමයි ගමන් ගන්න බව අපිට සටහන් වෙන්නේ. බලමු උත්තරේ හරි නේද කියලා. 18 එක 18 8 ඉන්න එක. ඒක දෙවෙනි කැලේ උත්තරය දැන් දවස් දෙකක් කියලා. අප බලමු දෙවෙනි කැල. ඒකද කියන ගෝල දෙක ගැටීම් පසු දෙක ස්කන්ධේ 12ක ප්‍රවේගින් පොළා පනින ගෝලයන් අනෙක් ගෝලේ ප්‍රවේගය සොයන කියනවා. ඊට මම ඔන්න පෙර පසු දෙකම අඳින්නම්කො. මේ තමයි දෙක, මේක 3. මෙයා ගමන් කරමින් ඉන්නවා 10ක වේගෙන්, මෙයා ගමන් කරමින් ඉන්නවා 20ක වේගෙන්. අමොනේ තීරතරතු. ඔව්. දැන් මේ ගැටුමට මොහොතකට පෙර පසු අවස්ථාව මම තර්ක කරලා අඳිනවා. 2 3. ඒගොල්ලෝ කියනවා දෙක පොළා පනිනවලු 12ක වේගෙන්. එහෙමද කියන්නේ? ගැටුමින් පසු දෙක ගෝලේ 12ක ප්‍රවේගයෙන් පොළා පනින. එහෙනම් පොළොව පැත්තට විරුද්ධ පැත්තට යනවා. තුන්වෙනි එක v වේගෙන් යනවා දකුණට. දැන් මොකෝ කරන්නේ අපි? මේ පාර අපි දාමු. ඇතර අපි දන්නේ තුන පොළා පනින නැද්ද කියලා. අපි නිකමට හිතුවේ දකුණු පැත්තට කියලා. අපි එහෙනම් මේක පසු අවස්ථාව කියලා ගන්න. එහෙනම් අපි දකුණු පැත්තට ගමු. mu සමාන mv කියන සූත්‍රය. ඒක අපි ඔන්න පෙර ගම්මිතාව ලියනකොට තුනේ ඉන්නේ වම් පැත්තට ගම්මිතාවක ඉඳ එහා අපි මුලින්ම ලියනවා. තුන වැඩි කිරීම 20. වෙන 2 වැඩි කිරීම 10. ඔන්න පෙර ගම්මිතාව. එයා තියෙන දකුණු මිතරින් ලිව්වා. පසු ගම්මිතාව ලියනකොට 2 වැඩි කිරීම 12 ධන වෙනවා වම් පැත්තට නිසා. අඩු කිරීම 3 වැඩි කිරීම 20. අපි බලමු ගණන් හදලා ඍණ වේද ධන වේද කියලා. මෙතනින් 60යි 60න් ඉස්සර ගියම 40. සමානයි 24 ඍණ 3යි 20. ඒතර 3යි 20 සමාන වෙන්නේ 16ට. ඒ කියන්නේ ඍණ 16ට. මෙතන v වලගේ අපි හිතුව පැත්තට මේ 16 බෙදීම 3. 16 3 බෙදුවම කීයද? 3යි 3 කියලා නේද? එතකොට ඍණ 5.3 ඇතුළේ. එහෙම ඉච් එකත් හොඳයි. අපිට ඒ වගේ ගානක අද්දෙගිම එදා ගන්නත් එක්ක. ඒතර හදිසියෙන් අපි හිතපු පැත්ත, ඒ කියන්නේ දකුණු පැත්ත ඍණ උනින් මොකද තේරුම යන්නේ? ඒකින් අදහස් වෙන්නේ අපි හිතපු රූපේ වැරදි කියලා. ඒ කියන්නේ ඇත්තටම 3 ස්කන්ධය ගමන් ගන්න වම් පැත්ත තමයි. එහෙනම් අපිට ඕන වාක්‍යයක් ලියන්නත් පුළුවන්. මෙහෙම ලියලා තිබ්බත් ඇති. ඕනනම් අපි වාක්‍යයක් විතර එතන රූපේ ආයෙ වෙනස් කරන්න එපා. ඒ බැවින් 3 kg වමට වමට 5.0 වමට 5.0 3 3 කියලා අපිට අඳුරගත්ත බව ඕනනම් පෙන්වලා කියන්න පුළුවන්. අර MCQ එකට උත්තර ලියන්න ඕන නිසා මම ඒක පෙන්වුවේ. තමයි MCQ වල කියන මේ අංශු ගමන් ගන්න දිශාව අහනවා. එතකොට ඍණ කියලා උත්තරේ නැහැ නේද උඩ? ඒක වම් පැත්තට කියලා අඳුර ගන්න ඕනේ. මොකද අපි හිතුව පැත්ත නෙමෙයි ගමන් ගන්නේ. හොඳයි.